මොකද සෝනෝ අද මූණ නිකන් රෙදි අපුල්ලන ගලක් වගේ වෙලා. බය ගුවාද මගේ මන්තරේට? කවෙන්තරේට නෙවෙයි බං. උඹ ඔය මතුරන ගමන් හතර වටේට ඉහින මල් බුලත් තෑක්කුවේ අරක්කු සුවඳට මට වෙරි වගේ. මාව දැකලා බය වෙන්න එපා බං. මම රෑට විතරයි මහා සෝනා. දවල්ට මමත් නිකන් සෝමපාල වගේ තමයි. ඌනියම් කරන්න එන්න එපා මහත්තයෝ. මම දැන් ඉන්නේ මන්තරවලට වඩා බාර් එකේ පෝලිමට බය වෙලා. මන්තර මතුරලා මල් බුලත් තට්ටුවේ තියෙන පළතුරු ටිකට වඩා මට ඕන කරන්නේ උඹ ඔය කිහිල්ලේ ගහන් ඉන්න බෝතලයයි බයිට් එකයි විතරයි. ඉස්සර මම හූ තියලා මිනිස්සුන්ව බය කළා. දැන් කට්ටඩියයි මමයි එකතු වෙලා අඩියක් ගහලා හූ තියනවා. ඔද මම මේ නූල ගැට ගැහුවම තොට හොල්ලන්නවත් බෑ. ඕක ගඟ ගහන්න කලින් උඹේ කකුල් දෙක කෙලින් තියාගෙන ගෙන හිටපන්. ඔය වැනි වැනි ඉන්නේ මගේ මන්තරේට නෙවෙයි. උඹ ගහපු කාලට. ගුරුන්නාන්සේ අද රෑට මන්තර එපා. අඩියක් ගැහුවම මට කියවෙන්නේ මන්තර නෙවෙයි වැල් බයිලා. හොර බලපන් මහසොනා, රෑ දුග හෙට පාරේ යන එකෙක්ව බය කරමුද? පිස්සුද ගුරුන්නාන්සේ? ඔකුන් බය කරන්න ගියොත් මගේ වීදුරුවට වැලි වැටෙයි. සද්ද නැතුව අඩිය ගහමු. මේ වගේ තවත් සුපිරි AI ආතල් වීඩියෝ බලන්න දැම්ම ෆනි AI Lanka අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියගන්න.